බ්ලොග් කරන්න ඕන හින්දා මේ කැමරා එකක් අරගෙන බැටරිස් චාර්ජ් කරලා ඉවරලා මම වැඩේ කරන්නම් කියලා ඉවරලා පටන් ගත්තා. උදේ නැගිටලා ඉවරලා බලද්දී බැටරි එකේ චාර්ජ් එකයි බැටරියයි බලලා කාලා. ගුඩ් මෝර්නින් වෙන්ඩෝනේ ඔක්කොම ලටම මේ පුරා කියලා උදේ පාන්දර යන්න යන්නේ මීටින් එකට. කම්පැනි එකේ නම හර්ෂල් සප්ලයි කම්පැනි. ඒගොල්ලෝ බෑග්ස් උයි ඇක්සෙසරිස් හදන කම්පැනි එකක්. ඉතින් ඒකින්ද අද උදේ පාන්දර ගිහිල්ලා ඒගොල්ලන්ව හම්බෙලා, උදේ පාන්දර නෙමෙයි 10ට මීටින් එක තියෙන්නේ, ගිහිල්ලා හම්බෙලා මේ අපේ මිල්ක් ෂොප් එකටයි ස්නීකර් ටැබ් එකටයි එක වැඩ කරන්න කැමති කියලා තියෙනවා. ගිල්ල බලලා ඒගොල්ලගේ කලෙක්ෂන් එක බලලා මොනවද කරන්න පුළුවන් ඒගොල්ලොත් එක්ක කියලා ප්ලෑන් කරන එක තමයි මේ කරන්නේ. In 3 kilometers use the right two lanes to take the Eglinton Avenue exit. ගණන් GPS එක මේ ඉතින් ගිහිල්ලා බලමු මොකද වෙන්නේ කියලා. ගොඩක් හොඳ සේල්ස් රෙප් කෙනෙක් එක්ක තමයි වැඩ කරන්න වෙන්නේ. ඉතින් අද දවස ටිකක් මීටින්ග්ස් වලින් වැඩි දවසක්. හර්ෂල් සප්ලයි මීටින් එකට ගිහිල්ලා ඊට පස්සේ මට තියෙනවා ආට් ඔන් ස්නීකර්ස් කියලා ඉවෙන්ට් එකක් ජජ් කරන්න යන්න. ඒක තියෙන ඕකැඩ් යුනිවර්සිටි එකේ. ඉතින් ඕකැඩ් එකේ ඒගොල්ලන්ගේ ප්‍රෝග්‍රෑම් එක තමයි ඒගොල්ලෝ ගිහිල්ලා ඉවරලා මේ ස්නීකර්ස් වල ඩිසයින් කරන ආර්ට් අඳිනවා. ඉතින් ඒක ගිහිල්ලා ජජ් කරන්න තමයි තියෙන්නේ. අද පට්ට ට්‍රැෆික්. මීටින් එක යනවා, මීටින් එක දහයි. එතනට ගිහිල්ලා බලමු මොකද කරන්න කියලා. බලමු ඊළඟට යන්න තියෙන කොහටද. දැන් මේ මීටින් එකට ගිහිල්ලා ආවා විතරයි එළියට. දවසේ ඊළඟ වැඩේ තමයි යන්න ඕනේ ඕකැඩ් එකට. මම කිව්වා ඒකේ තියෙනවා මට කම්පිටිෂන් එකක් ජජ් කරන්න ආට් ඔන් ස්නීකර්ස් කියලා. ඉතින් ඊළඟ තැනට ගිහිල්ලා බලමු. වැඩේ බලමු. මේ පොඩක් වටපිට පෙන්නමු නේද කොහමද යන්නේ කියලා. මම දන්නේ පාර හොයාගන්න ඉන්නවා කියලා. බිම නිදාගෙන බලන්න යාචකයෝ ඉන්නේ. හැම තැනම ඉන්න යාචකයෝ. හෝම්ලස් අය, ගෙවල් නැති අය. දැන් වැඩේ හොඳටම ඉර වෙලා ඉන්නේ. මේ කොහෙද මේක තියෙන්නේ කියලා හොයාගන්න බෑ. පාරවල් පිළිබඳ හොඳ දක්ෂතාවයක් තියෙන පොරක් නෙමෙයි මම. මේ තියෙන්නේ ඕකඩ් යුනිවර්සිටි එක. මහා සද්දයක් ඇහෙනවා මේගොල්ලන්ගේ. බලමු මොකක්ද සීන් එක කියලා.
What's up, brother? Jaya Veva.